සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනද වගේ මගේ ටෙක් උපේ YouTube channel එකට. අද කතා කරන්නේ ඔයාලා හැමෝම පාවිච්චි කරන WhatsApp එකේ වැදගත් settings ගැන. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කැමතියි මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ තිරේ යන විදිහට කරන්න. එහෙනම් යමු වීඩියෝ එකට. හරි අපිට WhatsApp එකට ගියාට පස්සේ උඩින්ම තියෙනවා 33ක්. එතනින් තමයි අපිට WhatsApp එකේ settings වෙනස් කරගන්න පුළුවන්. එතෙන්ට ගියාට පස්සේ යටම තියෙනවා settings. අපි ඒකට ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. එතන උඩ ක්ලික් කරලා අපිට profile picture එක තියෙනවා. අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. remove කරගන්න පුළුවන්. ඊට පස්සේ නම වෙනස් කරගන්න පුළුවන්. ඊට යටින් තියෙනවා about එක. අපිට කැමති about එකක් දාන්න පුළුවන්. නැත්නම් මේකේ තියෙන about එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. available busy at the school ඒ වගේ ඕනම දෙයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට යටින් තියෙනවා phone number එක. අපිට එතනින් ගිහිල්ලා පුළුවන් phone number එක ඕනනම් වෙනස් කරගන්නත් පුළුවන්. හරි. අපිට ඊට පස්සේ තියෙන්නේ account එකට ගියට පස්සේ මුලින්ම තියෙනවා privacy. අපිට ඒකේ උඩින්ම තියෙනවා large scene. අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ profile photo එක කාටද පෙන්වන්නේ කියලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි කලින් කතා කරපු about එක කාටද පේන්න තියන්න ඕනි කියලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි WhatsApp එකේ දාන status කොහොමද කාටද පෙන්වන්න ඕන, කවුරු හරි මගහරින්න ඕන නම් ඒක කාටද පේන්න ඕනේ නැත්තේ කියලා අපිට දෙවෙනියට හදාගන්න පුළුවන්. එක්කෙනෙක්ට වගේ share කරන්න ඕන නම් ඒකත් අපි තුන්වෙනියට එකකින් හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි ඊට යටින්ම තියෙනවා අපි පස්සේ තියෙනවා අපි group කියලා එකක්. අපිට එතනින් පුළුවන් අපේ account අපේ phone number එක අපේ WhatsApp phone number එක group වලට කාටද add කරන්න පුළුවන් කියලා පෙන්වන්න. මෙතනින්. ඊට පස්සේ තියෙනවා live location එක. ඊට පස්සේ contract එක අපිට බලා ගන්න පුළුවන්. යටම තියෙනවා fingerprint lock. අපිට එතනින් පුළුවන් මෙහෙම අපේ ෆෝන් එකේ fingerprint feature එක තියෙනවා නම් fingerprint lock එකක් දෙන්න. ෆෝන් එකේ lock එකට අමතරව ඒකත් හොඳයි. ඔයාගේ privacy එක ගැන හිතනවා නම් මේ feature එක choose කරන්න පුළුවන්. මම දැනට ඒක මගේ එකකින් අයින් කරගන්නවා. හරි ඊට පස්සේ තියෙනවා security එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා two step verification එක. අපිට එතනට ගිහිල්ලා two step verification එකක් දෙන්න පුළුවන් අපේ account එකට. ඒකත් enable කරගන්න පුළුවන් මෙන්න මේ යට තියෙන enable එකෙන්. ඒකත් ඔයාගේ account එකෙන්. ඊට පස්සේ යට තියෙන change කරන්න phone number එක පුළුවන්. ඊට පස්සේ අපේ request account information ටික ගන්න පුළුවන් request කරලා. ඊට පස්සේ යටම තියෙනවා delete my account. මෙතනින් පුළුවන් ඔයාගේ account එක delete කරලා දාන්න phone එකෙන්. delete කරලා දාන්න. ඊට පස්සේ ඔයාලට chat එකට යන්න පුළුවන්. chat එකේ උඩම තියෙනවා theme. ඒකෙන් light dark අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ wallpaper අපිට එතනින් පහලින් change කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ message එකක් type කරලා enter එක ගැහුවට පස්සේ message එක send වෙන විදියට හදාගන්න පුළුවන්. ඊට පස්සේ media visibility එක තියෙනවා. ඊට පස්සේ font size එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ chat backup එක අපිට මෙතනින් chat backup එක අපේ Google එකට log වෙන්න පුළුවන්. අපේ email එකෙන් අපිට මෙතන account එකක් එතෙන්ට add කරලා අපේ WhatsApp එක backup කරගන්න පුළුවන් අපේ email එකට. Google account එකට. අපිට backup එක Wi-Fi වලින් නැත්නම් cellular phone එකෙන් ඊට පස්සේ යට තියෙනවා මේක backup එක videos backup කරන්න පුළුවන්. ඒ වගේ මේකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ data and storage usage එකට. මෙතන උඩම තියෙනවා network usage කියන එක.
එතන තියෙන අපි සෙන්ඩ් කරපු සහ රිසීව් වුණු ඩේටා වල ප්‍රමාණය අපිට එතනින් ගිහිල්ලා බලන්න පුළුවන් මේ ෆෝන් එකේ කොච්චර ඩේටා අපි යූස් කරලාද කියලා. මෙගාබයිට් 639ක් මම යූස් කරලා තියෙනවා. එතන පහලින් තියෙනවා කෝල්ස් වලට, මීඩියා වලට, Google Drive එකට, මැසේජ් වලට, ස්ටේටස් වලට, රෝමින් වලට වෙන වෙනම කොච්චර ඩේටා ප්‍රමාණයක් මගේ ෆෝන් එකෙන් මම නාස්ති කරලාද කියලා බලා ගන්න පුළුවන් මෙතනින්. මේකත් ඔයාලට වැදගත් වේවි. ඊට පස්සේ තියෙනවා ස්ටෝරේජ් යූසේජ් එක. අපිට එතනින් ගියට පස්සේ ඔයාගේ contact list එකේ ඉන්න යාළුවන්ට කොච්චර data ප්‍රමාණයක් ඔයා නාස්ති කරලා තියෙනවද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාට ස්ටෝරේජ් යූසේජ් එකට ගියාට පස්සේ. ඊට පස්සේ තියෙනවා මීඩියා ඔටෝ ඩවුන්ලෝඩ්. අපිට එතනින් පුළුවන් ඔයාගේ මොබයිල් ඩේටා වලින් ඔටෝ ෆොටෝස්, ඔඩියෝ, වීඩියෝ, ඩොකියුමන්ට් ඩවුන්ලෝඩ් වෙන Wi-Fi වලින් තෝරගන්න පුළුවන්. ඊට අමතරව පල්ලෙහා තියෙනවා ලෝ ඩේටා යූසේජ් කියන එක. අපිට ඔයාට ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් තමයි ඔයාට කියා දෙන්න තියෙන්නේ මේ WhatsApp ගැන. වීඩියෝ එකෙත් ඔයා නොදන්න දෙයක් දැනගත්තා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ඔයාගේ අදහස් කමෙන්ට් කරන්න, ඒ වගේම අනිත් යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ තිර යන විදිහට කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු සුබ දවසක්.